හයි කොහමද ඔයාලට අද අපි ආවා බාලි වල ට්‍රැවල් සීරීස් එකේ එපිසෝඩ් එකක් අරගෙන ඉතින් ඔයාලා අපේ channel එකට අලුත් කෙනෙක් නම් subscribe කරලා තියාගන්න අපි ඇවිල්ලා ඉන්නවා ඉන්දුනීෂියා වල බාලි වලට ඉතින් ඒකේ අපේ experience එක තමයි මේ දවස්වල අපි ඔයාලත් එක්ක share කරගන්නේ අපි බාලි වල මුලින්ම ආවේ චැංගු වලට ඉතින් චැංගු වල ඉන්න last day එක තමයි අද අද අපි plan කරලා තියෙනවා චැංගුල තියෙන main places තුනකට යන්න. ඉතින් අපි මුලින්ම ආවේ ගරුඩ විසුණු කෙන්කනාවලට. ගරුඩ විසුණු කියවම ඔයාලට මොකද්ද මතක් වෙන්නේ? විෂ්ණු දෙවියෝ නේද? ඉතින් මේකත් ගරුඩ විෂ්ණු කියන්නේ Hindu ආගම මූලාශ්‍ර කරගෙන හදපු cultural park එකක් තමයි මෙතන තියෙන්නේ. ඔයාලා දන්නවද මේකේ statue එකක් තියෙනවා. ඒක තමයි ලෝකේ උසම හතරවෙනියට තියෙන statue එක තියෙන්නේ. Liberty statue එකට වඩා මීටර් 30ක් උසයි. ඒ කියන්නේ මේකේ උස මීටර් 1221ක්. මේ පාගයට ඇතුල් වෙන්න කලින් මුලින්ම අපිට entry fee එකක් ගන්න තියෙනවා. ඒක උනේ කපල් එකකට ඉන්දුනීෂියානු රුපියල් 250,000. ඕස්ට්‍රේලියානු ඩොලර් වලින් ගත්තොත් ඩොලර් 25ක් තමයි අපිට ගියේ. ඉතින් entry ticket එක අරගෙන cultural park එක ඇතුලෙන් අපිට ඒ statue එකට යන්න තමයි තියෙන්නේ දැන්. ඉතින් මේ පාක් එකේ vibe එක හරිම වෙනස්. Colorful විදියට හදලා තියෙනවා. උඩ statue එකට යන්න කලින් පහළ පාක් එක ඇතුලේ තව පොඩි statues කිහිපයක්ම තියෙනවා. මේ තියෙන්නේ අපිට හම්බුණු පළවෙනිම statue එක. ඉතින් මේ පාක් එකේ වැඩ ඉවර වෙලා 2018 tourism වලට open කරලා තියෙනවා. හැබැයි ආගමික මිත්‍යා මතභේද වගේක් ඇවිල්ලා ආයෙ පන්සල close කරලා තියෙනවා. ඒගොල්ල කියලා තියෙන්නේ tourism වලට ආගම සම්බන්ධ කරගන්න එක හොඳ නැහැ කියලා. හැබැයි ආයෙ මේ පාක් එක tourism වලට open කරලා තියෙනවා. ඉතින් ඔයාලා දන්නවද ඒ statue එකට යන්න තට්ටු 9ක building එකක් තියෙනවා. ඉතින් අපිට උඩම තට්ටුවට යන්න දෙන්නේ නැහැ. Tourist ලට යන්න දෙන්නේ විෂ්ණු ගරුඩ මූර්තිය පටන් ගන්න building එක ළඟට විතරයි. ඉතින් අපි ඔහම උඩට එනකොට ටිකක් මහන්සි. ඊට පස්සේ අපි මෙතන වාඩි වෙලා ටිකක් rest කරා. මේ තියෙන්නේ ගරුඩගේ තව statue එකක්. දැන් මේ ඔයාලට පේන්නේ ලෝකේ හතරවෙනියට උසම statue එක. Guys අපි තාමත් ඉන්නේ cultural park එකේ උඩට යන ගමන්. හරිම රසනේ. හැබැයි අපි උඩටම යනවාද? ඉතින් පාක් එක ඇතුලෙන් ඇවිදගෙන යන්න අකමැති අය ඉන්නව නම් ෂටල් බස් එක ගන්නත් පුළුවන්. හැබැයි ඒකට වෙනම එක්ස්ට්‍රා ෆී එකක් ගෙවන්න ඕනේ. ඉතින් අපි හිතුවා පයින් යන්න ඕනි කියලා. මොකද ඇතුලේ ලස්සන ෆොටෝස් ගන්න ප්ලේසස් ගොඩක් තියෙන නිසා. දැන් මම මේ හස්බන්ඩ්ට කිව්වා ෆොටෝස් ටිකක් ගන්න, ඇක්ෂන් ටිකක් දාන්න කියලා. එයා දන්නේ නැහැ මම වීඩියෝ කරන්න කියලා. ඉතින් මේ ගරුඩ විෂ්ණු කතන්දරේ Hindu ආගම මිත්‍යාව පදනම් කරගෙන තමයි මේක නිර්මාණය වෙලා තියෙන්නේ. ගයිස් ඇත්තට මේක කොච්චර ලොකුද කියනවා නම් අපි පහළ ඉඳන් බලද්දී statue එක දෙපැත්තට වැනෙනවා වගේ තමයි පේන්නේ. ඒ තරම් උසයි. හරි, දැන් අපි ආවා statue එක තියෙන building එකට. ඉතින් මං කියවනේද කලින් අපිට statue එකේ උඩටම යන්න පුළුවන් කියලා. හැබැයි එතෙන්ට යනවා නම් අපිට මෙතනින් entry ticket එකක් ගන්න ඕනේ වුණා. මෙතෙන්ට එනකම් විතරයි අපි මුලින් ගත්තු ticket එකෙන් එන්න පුළුවන්. ඉතින් අපි උඩට යන්න හිතුවේ නැහැ. මොකද අපි හවස බුක් කරලා තියෙනවා ස්පෙෂල් ඉවෙන්ට් එකක්. උඩටම යන්න දෙන්නේ නැහැ. ඔය දැන් ගරුඩ විෂ්ණු පටන් ගන්න තට්ටුවට විතරයි යන්න වෙන්නේ. එතනින් උඩට යන්න දෙන්නේ නැහැ. ඉතින් ඒක තේරුමක් නැහැ කියලා හිතන නිසා අපි පහළට ඇවිල්ලා ෆොටෝ ස්පොට් තියෙනවා. ලස්සන ෆොටෝස් ගන්න පුළුවන්. අපි ෆොටෝස් උත් අරගෙන ආයෙත් පහළට එන්නයි හදන්නේ. ඉතින් අපි පාක් එක ඇතුලේ ඇවිදලා ටික බලලා ඉන්න පැය දෙකක් විතර ගියා. දැනවද ගයිස් ඔය පේනවා නේද ඉස්සරහා කවුළු? ඒ කවුළු වලින් ගිහින් බැලුවම අර statue එක අපිට ඩිරෙක්ට්ම පේනවා. ඒ කියන්නේ මොන කවුළුවෙන් බැලුවත් statue එක කෙලින්ම පේනවා ඔය වගේ.
ඉතින් උලුවට වල තියෙන මේන් ප්ලේස් එකක් තමයි මේ කල්චරල් පාර්ක් එක. අවදයක් මේකේ අපිට බලන්න පුළුවන් බාලිනස් කල්චරල් පර්ෆෝමන්ස් තියෙනවා. ඉතින් පළවෙනි ප්ලේස් එකෙන් පස්සේ ලන්ච් ගන්න දලාව හරි දැන් අපි ආවා මනා උලුවට වලට. ඉතින් උලුවට වල තියෙන ලස්සන බීච් වීව් එකත් එක්ක හැදුණු මේන් රෙස්ටුරන්ට් එකක් තමයි මනා උලුවට. හැබැයි අපි අද ගොඩ වෙලාවක් මේ රෙස්ටුරන්ට් එකේ ඉන්න ප්ලෑන් කරලා නැහැ. මොකද අපිට හවස තව බලන්න යන්න විශේෂ දෙයක් තියෙනවා. ඉතින් මම ගත්ත සැලඩ් එකක්, අෂ් ගත්ත ෆිෂ් එකත් එක්ක බාලි චිලි සම්බෝල. ගයිස්, බාලි වලත් ලංකාවේ වගේම සම්බෝල හදනවා. මාරම රසයි ඒවා. එයාලගේ එක එක ජාතිය සම්බෝල තියෙනවා. මං කීපයක්ම ට්‍රයි කරලා තියෙනවා. මාරම රසයි. ඉතින් අපි ලන්ච් එකත් ඉක්මනටම අරගෙන දැන් යනවා ඊළඟ ප්ලේස් එක බලන්න. දැන් අපි යන්නේ ඉන්ස්ටග්‍රෑම් එකේ ඔයාලා දැකලත් ඇති ලස්සන ෆොටෝස් ගන්න පුළුවන් තැනකට. ඒ තමයි සුලබන් බීච්. හොටෙල් එකේ ඉඳලා වැඩි දුරක් නැහැ මෙතනට. බලන්න උඩ ඉඳන්ම පහළට එද්දි මාරම ලස්සනයි. මෙතන ගොඩක් එන්නේ ටුවරිස්ලා සර්ෆ් කරන්න. ලස්සන වගේම සර්ෆ් කරන්න ස්විමින් වලට මෙතන හොඳම ස්පොට් එකක්. දන්නවද මෙතෙන්ට ගොඩක් අය එනවා දවසම ස්පෙන්ඩ් කරලා යන්න. ඉතින් මැට් දාගෙන පොඩ් කියනවා, සින්දු අහනවා. ඇත්තටම එතන තියෙන වයිබ් එක මනසට පුදුමාකාර රිලැක්සේෂන් එකක් ගේනවා. එතන ලස්සනත් ඒ වගේ, සවුන්ඩ් එකත් ඒ වගේ අමුතුම වයිබ් එකක් තියෙනවා. ඉතින් අපි ගිහිල්ලා වැඩි වෙලාවක් යන්න කලින් ඔන්න ඔය විදියට රැල්ල වැඩි වෙන්න පටන් ගත්තා. කොහොම හරි ගිය ගමන්ම ෆොටෝස් දෙක තුනක් ගත්තා අපි. හැබැයි බීච් එකේ ටිකක් මිස් වුණා. ඉතින් මෙතෙන්ට යනවනම් අනිවාර්යෙන් උදේ යන එක හොඳයි. මොකද අපි අද්දිත් 4:30 වගේ වුණා. ඉතින් හවසට රැල්ල මේක ටිකක් සැරයි. ඉතින් ෆොටෝස් ගන්න ස්පොට් වල පොඩක් කිව් එකක් තියෙනවා. මොකද යන කට්ටිය ලේසියකට ආයෙ එන්නේ නැහැ. ඔය විදියට ඉතින් ඒ ප්ලේස් එකත් බලාගෙන අපි ඊළඟට යනවා බාලි වල තියෙන මේන්ම කල්චරල් ඉවෙන්ට් එකක් බලන්න. අහලා තියෙනවද කෙචක් ඩාන්ස් එක? ඉතින් බාලි වල තියෙන වන් ඔෆ් ද මෝස්ට් යුනික් පර්ෆෝමන්ස් එකක් තමයි මේ කෙචක් ඩාන්ස් එක. ඉතින් ටුවරිස්ලා අනිවාර්යෙන් යන ප්ලේස් එකක් තමයි මෙතන. අපි අහලා තිබෙනට හැමෝම කෙචක් ඩාන්ස් එක බලනවා කියලා මේ කතාව ඇත්ත කියලා අපිට තේරෙන්නේ මෙතෙන්ට ආවට පස්සේ. මොකද මේකේ තියෙනවා ෂෝ ටයිම් දෙකක්. ඉතින් 6:30 ෂෝ එකට තමයි අපි ගියේ. හැබැයි අපි අද්දි 6:30 ෂෝ එකට කට්ටිය ඇතුළට අරගෙන ඉවරයි. ඉතින් ඊට පස්සේ මේ ඉන්නේ 7:30 ෂෝ එක බලන්න ආපු කට්ටිය. ඔයාලට ඇතුළට ගියාම පෙනෙයි 6:30 ෂෝ එකත් ෆුලි බුක්. ඉතින් මේකට එන්ට්‍රන්ස් වෙද්දී අපිට මේ වගේ එකපාරට සරන් එකක් දෙනවා. හැමෝම මේක අඳින්න ඕනේ. ඔයාට පේන තැන තමා ඩාන්ස් එක තියෙන්නේ. ඉතින් සන්සෙට් එක ඇතේ කියන මාරම ලස්සනයි. පේනවා නේද ඒක ෆුලි බුක්. ඉතින් මේ ඩාන්ස් එක තියෙන්නේ පන්සලක් ඇතුලේ. අපිට 6:30 ෂෝ එක බලන්න යන බැරි වෙන නිසා අපි හිතුවා පන්සල වටේ ටිකක් ඇවිදලා එන්න. හැබැයි දන්නවද මොකද වුනේ කියලා? අපිට වඳුරන්ගෙන් නම් හරියට පරිස්සම් වෙන්න උනා. මොකද මේ පන්සලේ ඉන්නවා වඳුර රංචුවක්. ඉතින් ඒගොල්ලෝ ඇවිල්ලා අපේ තියෙන අයිටම් උදුරගෙන දුවනවා. ආලර වීඩියෝ එකෙත් පෙනේ ආමේ තියෙන්නේ. මෙයා මේ දාගෙන හිටපු සංග්ලාස දෙකක් තමයි අරගෙන ගිහිල්ලා තියෙන්නේ. ඉතින් ওই විදියට අරගෙන කඩලා දාපු සංග්ලාස සෑහෙන තිබුණා. වෝටර් බෝටල්, සමහර අයගේ ෆෝන්. ඒක මරත් උනා. මගේ ෆෝන් එක මම ෆොටෝ එකක් ගන්න ගමන් හිටියේ. දන්නේම නැතුව වඳුරෙක් පැත්තෙන් එනවා ඒකට. ඉතින් ඉස්සරහා ඉඳපු කෙනෙක් දැකලා මට කිව්වා. අම්මෝ ඉතින් ඒ වෙලාව ඉඳන් මම ෆෝන් එක අතටවත් ගත්තේ නැහැ. ගයිස් ඒගොල්ලෝ අපි ගාව තියෙන ඕනෙම දෙයක් අරගෙන දුවනවා. ඒගොල්ලෝ එකට පුරුදු වෙලා. ඉතින් ඒගොල්ලෝ හැමෝම හරි නපුරුත් එක්ක. ආලා යනවනම් වඳුරන්ගේ දිහා බලන්නවත් එපා. ඒගොල්ලන්ට කෑම දෙන්න, කතා කරන්න, සෙල්ලම් කරන්න යන්න නම් එපා. මොකද ෆ්‍රෙන්ඩ්ලි වුණාම ඒගොල්ලෝ කොහොමත් ඇවිල්ලා ළඟ තියෙන දේ උදුරගෙන දුවනවා. ඉතින් පන්සලත් බලාගෙන මෙතන තියෙන ලස්සන සන්සෙට් එක බලන තැනක්. ඊට පස්සේ අපි එතෙන්ට ආවා. සන්සෙට් එක දා ලස්සනටම තිබුණා. බීච් එකත් එක්ක එතන අපි ලස්සන ඉන්ස්ටා ෆොටෝස් ටිකක් ගත්තා. මේ ඩාන්ස් එක ගයිස් පැයක් විතර තියෙනවා. දන්නවද මේ ඩාන්ස් එකට කෙචක් කියලා නම කියන්නේ මොකද කියලා? ඉතින් මේකේ මුකුත්ම මියුසිකල් ඉන්ස්ට්‍රුමන්ට් යූස් කරන්නේ නැහැ.
මේ ෂෝ එකේ ඉන්න මේල් පර්ෆෝමන්සස් ලා චක් චක් කියන වොයිස් එකෙන් තමයි සම්පූර්ණ ෂෝ එකට මියුසික් එක දෙන්නේ. පේනා නේද මේ ඩාන්ස් එක බලන්න කොච්චර සෙනගක් එනවද කියලා. ඉතින් ඔය පහළ පේන තැන තමයි ඩාන්ස් එක තියෙන්නේ. මේකේ කතන්දරය අපි හැමෝම දන්නවා. මං හැබැයි මෙතන කියන්න යන්නේ නැහැ මොකද්ද කියලා. ඔයාලා වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න. ඩාන්ස් එක බලද්දී ඔයාලට තේරෙයි මොකද්ද මේ ස්ටෝරි එක කියලා. ඉන්දියාවත් අපේ රටත් එක්ක සම්බන්ධ වෙච්ච කතන්දරයක්. ඉතින් ගෙස් කරන්න මොකද්ද මේ කතන්දරේ කියලා පහලින් කමෙන්ට් එකක් දාගෙන යන්න. Thank you.